ආයුබෝවන්, අදත් ඔයාලා ඔක්කොම සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ TNS YouTube channel එකට. හරි, අද අපි එහෙනම් යමු වීඩියෝ එකට. හරි, එහෙනම් යාළුවනේ අපි අපේ මැච් එක තෝරන තැනට ඇවිල්ලා ඒකේ යටින්ම තියෙනවා කස්ටම් කියලා එකක්. ඒක ඇතුළට එන්න ඕන. ඒක යටින්ම තියෙනවා කාෆ්ලෑන්ඩ් කියලා. ඒක ඇතුළටත් ආවට පස්සේ ඒකෙම උඩින් තියෙනවා ප්‍රොෆයිල් කියලා එකක්. අපි ඒක ඇතුළට යන්න ඕන. හරි, මෙහෙම ප්‍රොෆයිල් කියලා එකට ආවට පස්සේ ඒකේ එහා පැත්තෙන් පෙන්වනවා අපි දැන් ඉන්නේ රෑන්ක් එක. අපි ඉන්නේ දැන් මේ රෑන්ක් එකේ. දැන් ඒකේ යට ඔය ඔක්කොම කම්ප්ලීට් කරාට පස්සේ යට තමයි අපිට ඉමෝට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ ඒ ඉමෝට් එක. මේක ඉතින් අපිට ෆ්‍රී ගන්න පුළුවන්. ඔයාලා හැබැයි දන්නේ නැතුව ඇති මේක ඉක්මනටම ෆ්‍රී ගන්න විදිය. කස්ටම් ගහනකොට මේක හම්බ වෙනවා. එතකොට නම් හැබැයි යාළුවනේ පොඩ්ඩ පොඩ්ඩ යන්නේ. ඒක පිරෙන්නේ. ඊට වඩා ලේසිම ක්‍රමයක් මං ඔයාලට කියලා දෙන්නම්. මේ විදියට ලොබියට ආවට පස්සේ උඩින්ම අපිට තියෙනවා තවත් මේ ක්‍රාෆ්ට්ලෑන්ඩ් කියලා ඔප්ෂන් එකක්. අපි ඒක ඇතුළට යන්න ඕන. ඒක ඇතුළට ගියාට පස්සේ අපිට මැච් ටිකක් තියෙනවා. ඔය ඕන මැච් එකක් ගැහුවට පස්සේ ඉර ක්ෂණිකව පුරව ගන්න පුළුවන්. ඒ කියන්නේ එක මැච් එකකට 50ක් 60ක් අනිවාර්යෙන් යනවා. ඒ මැච් ටිකක් ගහලා ඔයාලට ක්ෂණිකව ඒ වීඩියෝ අපිට ඉමෝට් එක ගන්න පුළුවන්. මං ඔයාලට එක ගේම් එක ප්ලේ කරලා පෙන්නන්නම්. හරි, දැන් මේ විදිහට මං ගේම් එකට වැටෙනවා. මේකේ තියෙන සොම්බි ගේම් එක. මේ වගේ ඔයාලට ඕන ගේම් එකක් මේ ප්ලේ කරගන්න පුළුවන්. එතන තියෙනවා නෝමල් මේ සොම්බි ගේම් එක තියෙනවා. ඊට පස්සේ තව ස්නයිපර් ගේම්, මේ වගේ ඕන ගේම් එකක් තියෙනවා. අවුලක් නෑ ඉතින් උඹලත් කරලා බලපන්. ආතල් එකේ රෑන්ක් මැච් ගහලා ගහලා කාලා කාලා ආවට පස්සේ එපා වෙනකොට ඉතින් මේකක් ගහපන්. මං ඉතින් මැච් එකට ගිහිල්ලා අයින් වුණා. වීඩියෝ එක තවත් ඇදෙන නිසා. හරි එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා උදව්වක් දීපන්. මේ වගේ වීඩියෝ තවත් ඉදිරියටත් බලන්න ඕන. හරි එහෙනම් ආයුබෝවන් යාළුවනේ.